වෙනද වගේම සාදරයෙන් පිළිගන්නවා ටෙක් ගුරු YouTube channel එක වෙත. අද අපි කතා කරන්නේ කොහොමද මේ ෆෝන් එකට එක වගේ ඇප් දෙකක් ගන්න කියලා. ආයෙතම මේක ඔරිජිනල් එකේ තව කොපියක් වගේ පේන වීඩියෝ එකක්. මේකේ විශේෂ දේ තමයි මම ගොඩක් ඇප් යූස් කරලා බැලුවා. VPN වල තියෙන security එක නිසා ඒවා කොපියක් කැමඩක් ඒවා ක්ලෝන් කරන්න දෙන්නේ නැහැ. නමුත් මේ ඇප් එකෙන් පුළුවන් VPN පවා ඒකෙම කොපියක් ගන්න. අල්මුනියම් කරන්න ඕනේ Play Store එක ඕපන් කරගන්න එක. Play Store එක ඕපන් කරාට පස්සේ අපි මෙන්න මෙහෙම ටයිප් කරමු multiple account. දැන් මෙහෙම ටයිප් කරාට පස්සේ ඔයගලන්ට පේනවා උඩම නිල් පාට එකේ සුදු පාට තියෙන icon එක. අන්න එකට යන්න. එකට ගියාට පස්සේ අපි install කරගමු. දැන් app එක download කරනවා. දැන් app එක download කරලා ඉවරයි. දැන් install වෙන ගමන් තියෙන්නේ. දැන් install වෙලා තියෙන්නේ. දැන් අපි අපේ home button එකට යමු. දැන් අපේ home screen එකට ගිහිල්ලා බැලුවම මෙන්න මේ වගේ icon එකක් දිස් වෙනවා. ඒකට යමු. මේ වගේ ඔයගලන්ට ෆෝන් එකට access permission ඉල්ලනවා. ඒක allow දෙන්න. allow දුන්නාට පස්සේ ඔයගලන්ට උඩ පේනවා තිත් තුනක්. අන්නේ තිත් තුනට යන්න. ඊට පස්සේ ඒකේ පේනවා settings කියන එක. අන්න ඒකට යන්න. ඔයගොල්ලෝ එකට ගියාට පස්සේ task manager යන්න. ඒකෙන් බලා ගන්න පුළුවන් ඔයගොල්ලන් ෆෝන් එකට install කරගත්ත app එකට බැහැ වෙන RAM එකේ ධාරිතාව. ඒ ඔයගොල්ලන්ගේ අමතර දැනගන්න තමයි ඔක්කේ. දැන් අපි මෙන්න මේ ස්ක්‍රීන් එකේ බැක් කරමු. බැක් බටන් එකේ වුණාන් පස්සේ ඔයගලන්ට මෙතනින් පේනවා පින් කියන මැසේජ් එකක් ඇවිල්ලා එතන cancel start කියන එකක් තියෙයි. ඔයගොල්ලෝ එතනින් start දෙන්න. මේ app එකෙන් phone එකේ වැඩ කටයුතු ඉදිරියට කරගෙන යන්න දැන් තමයි permission දෙන්නේ. දැන් මේකෙදි කියනවා unknown source කියලා. ඒ කියන්නේ මේ ඔයගොල්ලෝ තව app එකක් තමයි දාගන්නේ. ඒ app එක phone එකට හඳුන්වා දෙන්න තමයි මෙන්න මෙතන install unknown apps කියන එක දෙන්නේ. අපි ඒක allow කරන්න ඕනේ. allow කරන්න ඔන්න ඔය tick mark එක අපි ඕකේ දෙන්න ඕනේ. දැන් allow වුණා කියලා නිල් පාට mark එකෙන් ඔබට පේනවා. දැන් අපි back button එක ආයෙ ඔබමු. දැන් අපි බලමු කොහොමද app එක ක්ලෝන් කරන්නේ කියලා. ඒ කියන්නේ ඔරිජිනල් එකේම පිටපත කොහොමද ගන්නෙ. ඒකට මුලින්ම ඔයගොල්ලන්ට පේනවා එකතු කිරීමේ ලකුණ. අන්න ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයගොල්ලන්ගේ තියෙන මෙම app list එකෙන් ඔයගොල්ලෝ කැමති ඕනෑම app එකක් මෙහිදී භාවිත කරන්න පුළුවන්. ඒ නිසා ඔයගොල්ලෝ කැමති app එකට යන්න. දැන් මේ වගේ message එකක් එනවා no notification access කියලා. මේකෙදි කරන්නේ ඔයගොල්ලෝ මෙම install කරගත්ත app එක මගින් සපයනු ලබන apps වලට notification alerts අපට පින්නම් කරන ආකාරය සකස් කිරීමයි. අපි ඒකට settings වලට යමු. මම මෙහිදී notification turn off කළා. ඔයගලන්ට අවශ්‍ය නම් settings ගිහිල්ලා notification නීමේම දාගන්න පුළුවන්. දැන් අපි එක app එකක් දාගෙන ඉවරයි. දැන් අපි ඒ වගේම වෙන app එකක් දාගමු. මම මෙහිදී දාගත්ත මුල්ම app එකට යනවා. එහෙම යනකොට ඔයගලන්ට පේනවා පල්ලෙහෙන් සුදු පාට line එකකින් කොළ පාට load වෙනවා. එහෙම වෙලා ඔයගලන්ට අවශ්‍ය app එක open වෙනවා. මෙහිදී ඔයගොල්ලෝ දැනගන්න ඕන කාරණයක් තමයි මෙහිදී අපි clone කරන්නේ. ඒ වගේම අලුත් එකකින් copy එකක් ගන්න app එක. අපි Play Store එකෙන් app එකක් දාගත්තම එන මුල්ම interface එක තමයි දැක ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ app එක Play Store එකෙන්ම ගත්තා වගේ සමාන තමයි මෙහිදී පෙන්වන්නේ. අපේ original app එකේ data photos මේකට add වෙන්නේ නැහැ. දැන් මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට මේක දැන් අපි දාගත්ත app එකෙන් ගත්ත copy එක සහ අපි ගත්ත අලුත් app එක පෙන්නන්නම්. දැන් මම home button එකට ගිහිල්ලා මම Play Store එකෙන් download කරගත්ත app එකම ඒ අසට ගන්නම්. ඔය තියන්නේ anytime කියන app එක. දැන් මම ඒක open කරගත්තා. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ වගේ anytime කියන app එකේ එක වගේ window දෙකක් පේනවා. වම් පැත්තෙන් පේන්නේ අපි අර app එකෙන් අපි copy එකක් ගත්ත එක. දකුණු පැත්තෙන් පේන්නේ මම Play Store එකෙන් ගත්ත එක. මේ app එකෙන් පුළුවන් එකම app එකේම copy ගොඩක් ගන්න 3 4 5 6 ගන්න පුළුවන්. මම මේක දාගන්න ප්‍රධාන හේතුව තමයි VPN. ඒ කියන්නේ අපි ගොඩක් දෙනෙක් භාවිත කරන HTTP injector සහ SOX HTTP කියන VPN දෙක use කරන file සමහර වෙලාවට disconnect වෙන්න පුළුවන්. එහෙම disconnect උනාම මේ app එකට ගිහිල්ලා අනිත් app එකෙන් පුළුවන් අපිට තව එකක් ඒකට import කරලා තියෙනවා නම් ඒකෙන් connect කරගන්න. ඒ කියන්නේ VPN සඳහා file import කරගෙන ඕනේ නැහැ. මේකෙන් පුළුවන් phone එක දෙන්නෙක් අතර උනත් හවුලේ තබා ගන්න පුළුවන්. phone එකෙන් තියෙන වෙනම ලෝකයක් වගේ. දැන් ඔය අපි දාගත්ත app එකෙන් phone එකයි එතනින් එහා තව phone එකක් තියෙනවා වගේ තමයි තේරෙන්නේ. අද වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ නොදන්නා යමක් ඉගෙන ගත්තා නම් ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න. ඔයගොල්ලෝ අපේ channel එකට අලුත් කෙනෙක් අපිව subscribe කරලා තියාගන්න. මම ඊළඟ වීඩියෝ එකෙන් කියන බලාපොරොත්තු වෙනවා. මොකද්ද mod app කියලා. ඒ කියන්නේ mod application. මේ අවදානම් කාලේ ඔයගොල්ලෝ ගෙදරට පයිසමින් ඉන්න. ස්තුතියි.